රට බාර දෙන පුජ්‍යලයා කෙරේ විශ්වාසයක් තියෙනවා. එතුමා කෙරේ විශ්වාසයක් තියෙනවා. වැටිච්ච රට ගොඩනගන්න අවුරුදු දෙකකදී එතුමා කටයුතු කරා. ඒ වගේම IMF එක සමග එතුමා දීර්ඝ වශයෙන් සාකච්ඡා කරපු පුජ්‍යලෙක්. ඒ වගේම මුදල් ඇමතිවරයා හැටියට කරන්න පුළුවන් යමක් මොකද්ද කියන එක තමයි එතුමාගේ ප්‍රතිපත්ති ප්‍රකාශනයේ තියෙන්නේ. මාලිමාවෙන් ඉදිරිපත් කරපු ප්‍රතිපත්ති ප්‍රකාශනයේ මේක යථාර්ථයක් බවට පත් කරන්නේ කොහොමදවත් බලලා නෙමෙයි කියලා තියෙන්නේ. මේ රටේ සෑම කිලෝමීටර් 3කටම අංග සම්පූර්ණ පාසලක් හදනවා කියනවා. ලංකාවේ අදට තියෙන පාසල් 11100ක්. ඒ 11100ෙත් ළමයි 50ට අඩු විශාල පාසල් ප්‍රමාණයක් තියෙනවා. 1000කට වැඩි පාසල් 500ක්වත් නැහැ. එතකොට මේ අංග සම්පූර්ණ පාසල් හදන එක හොඳයි. මහමාර්ග අමාත්‍යාංශයේ යටතේ RD මාර්ග කිලෝමීටර් 12900ක් තියෙනවා. එතනම 4300ක් විතර පාසල්. පළාත් මාර්ග 45000 50000 අතර ප්‍රමාණයක් තියෙනවා. ප්‍රාදේශ සභා මාර්ග 125000ක් තියෙනවා. මේ මාර්ග ටිකත් එක්ක බැලුවොත් ලංකාවේ මේ වගේ 6 ගුණයක් පාසල් හදන්න ඕනේ. දරුවෝ ඉන්නවද?